සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් ඔන්න එදා කීවා වගේ අපි අද අරගෙන ආවා අලුතෙන් ඩිසයින් දාලා හදන්න යන හැන්ද. මේ තියෙන්නේ හැන්ද. අද අපි මේක තමයි හදන්න යන්නේ. හරි, අපි ඉතින් බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. අපි ඉස්සරවම බලමු මේ හැන්දේ පොල් කට්ට කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. ඔයාලා ඉස්සරවම මේ වගේ පොඩි කාඩ්බෝඩ් කෑල්ලක් ගන්න. අරගෙන ඉවර වෙලා මේක මෙන්න මේ විදිහට දෙකට නමා ගන්න. නමාගෙන ඉවර වෙලා ඔයාලා ඉස්සරවම මේ පල්ලෙහින් පටන් ගන්න. මෙතන පල්ලෙහා ඉඳලා උඩට අඟල් 1යි කාලකින් මාක් එකක් දාගන්න. ඊට පස්සේ ආයෙ නැවත මෙතන ඉඳලා ආයෙත් අඟලකින් මාක් එකක් දාගන්න. ඊට පස්සේ මෙතන ඉඳලා අඟලකින් මාක් එකක් වල දාගන්න. ඊට පස්සේ නැවතත් මේ පල්ලෙහාටම ඇවිල්ලා හරියටම අඟල් භාගයකින් මාක් එකක් දාගන්න. ඊට පස්සේ අපි මෙතන දාපු මාක් එකෙන් අඟල් 1යි කාලකින් මාක් එකක් දාගන්න. මේ මාක් එකෙනුත් මේ පැත්තට අඟල් 1යි කාලකින් මාක් එකක් දාගන්න. ඊට පස්සේ ඔයාලා මේක කොහොම අඳ ගන්න තමයි ඕනේ. මෙතන ඉඳලා මෙතෙන්ට කෙලින් අඳින්න මේ විදියට. මෙතනින් පොඩ්ඩක් රවුම් වෙන්න. ඊට පස්සේ මෙතන ඉඳලා ඔහොම පොඩ්ඩක් ලස්සනට රවුම් වෙන්න ඔයාලා ඇඳ ගන්න. හරි, මේ විදිහට අපි ඇඳගෙන මේ කපාගෙන බලමු. ඔයාලා දැන් මේ විදිහට ඇඳගත් එක මේ ඉර දිගේ කපා ගන්න ඕන. හරි, මේ විදිහට කපා ගත්තාම මේ වගේ තමයි අපිට එන්නේ. ඔයාලා ඊට පස්සේ පොල් කට්ට ගන්න. ඊට පස්සේ මේ පොල් කට්ට අරගෙන මේක ඔයාලා මෙන්න මේ විදිහට තියාගන්න. මේකේ මෙතනින් පොඩි වාසියක් තියෙන්න තියාගන්න. ඒ තියාගෙන මේ හිඩස් නැති වෙන්න ඔහොම තියාගන්න. ඔයාලා මේක ඔහොම මේක වටේට ඔහොම ඇඳගන්න. හරි, අපි දැන් මේක ඇඳගෙන ඉමු. හරි, අපි දැන් මේක ඇඳගෙන ඉවරයි. මේ විදිහට තමයි ඇඳගත්තාම වෙන්නේ. හරි, අපිට දැන් මේක කියතබ්බාවිතෙන් කපා ගන්න තමයි ඕනේ. අපි මේක කපාගෙන බලමු. කපා ගත්තාන් පස්සේ මේ විදිහට තමයි එන්නේ. මේ පොල් කටු කපන විදිහ අපේ කලින් වීඩියෝ වල තියෙනවා. ඒක බලන්න. එතකොට මේ කපන විදිහ ඔයාලට බලා ගන්න පුළුවන්. හරි, අපි දැන් බලමු මිට කොහොමද හදාගන්නේ කියලා. ඔයාලා මේ වගේ ඩීයක් ගන්න. මේකේ දිග ඇවිල්ලා මෙතන ඉඳලා මෙතෙන්ට තියෙනවා අඟල් 6මාරක්. පළල කැමති ගානක් ගන්න. ඊට පස්සේ මෙතන යටින්ම 3 කාලෙන් මාක් එකක් දාගන්න. ඊට පස්සේ මෙතනින් අඟලක මාක් එකක් දාගන්න. ඒ දාගෙන ඉවර වෙලා මෙතන ඉඳලා මෙතෙන්ට ඉරක් ගහගන්න. මේ විදිහට. ඊට පස්සේ ඔයාලා මෙතන ඉඳලා උඩ ඉඳලා පහළට අඟල් 2යි 3 කාලකින් මාක් එකක් දාගන්න. ඊට පස්සේ එතන ඉඳලා මෙතෙන්ට අඟල් කාලකින් මාක් එකක් දාගන්න. ඊට පස්සේ ආයෙත් උඩ ඉඳලා මෙතෙන්ට අඟලක් ඇරලා මෙතන ඉඳලා මෙතෙන්ට මාක් කරගන්න. මේ විදිහට මෙතන ඉඳලා අඟල් භාගයක මාක් එකක් දාගන්න. මේ උඩ ඉඳලා
අඟල් භාගික මාක් එකක් දාගන්න. ඊට පස්සේ ඒකත් මේ විදිහට ඇඳගන්න. ආයෙ මෙතන ඉඳලා කාලක් දාගන්න. මේ පැත්තෙත් එහෙම. මේ විදිහට මාක් කරගෙන මේක කපාගෙන ඉමු. මේකේ මෙතන ඉඳලා මේ ත්‍රිකෝණාකාර කට්ටේ කැපෙන්න ඕනේ. ඊට පස්සේ මේක මේව දිගටම මෙතෙන්ම කැපෙනවා. ඊට පස්සේ ආයෙත් උඩ මෙතන ඉඳලා මෙතෙන් කැපිලා මෙතනින් මේ චූටි කට්ටේ තමයි කැපෙන්න ඕනේ. හරි. අපි දැන් ඒක කපාගෙන බලමු. අපි දැන් මේ විදිහට තමයි කපාගත්තේ අර ඇඳපු විදිහට. එතකොට දැන් අපි කපාගෙන තියෙන්නේ මෙන්න මෙතන ඉඳලා මේ කොටස. ඒ කොටස තමයි මේ කපලා තියෙන්නේ. මෙතන මේ කට්ට කොටස තමයි මේ කපලා තියෙන්නේ. ඊට පස්සේ අපිට මෙන්න මෙතන මේ චුට්ට තමයි කපා ගන්න ඕනේ. අපි දැන් බලමු මේ පොඩ්ඩ කොහොමද කපා ගන්න කියලා. ඒකට ඔයාලා කරන්න ඕනේ මෙතන කෙරවලේ ඉඳලා අඟල් කාලක දුරින් මෙහෙම ඉරක් ගා ගන්න. ඊට පස්සේ එතන ඉඳලා පහළට අඟල් 1 කාලක දුරින් මාක් එකක් දාගන්න. ඊට පස්සේ මෙතනත් ඒ අඟල් කාලම තමයි. ඊට පස්සේ මෙතන මාක් කරලා මෙහෙම ඉර ගහලා ඔයාලා මේ කොටසත් කපලා අයින් කරන්න. අපි දැන් ඒක කපාගෙන ඉමු. හරි. අපි දැන් ඒ කොටසත් කපා ගත්තා. දැන් හැන්දේ මේ හැඩේ තමයි තියෙන්නේ. හරි. මේක පොඩ්ඩක් මහත වැඩි. මේක මේ පොඩ්ඩක් හීනි. ඒක ගන්න අපි මේක ගන්න ඕනේ මෙතන ඉඳලා මේකට මේ තියෙන්නේ අඟල් 3 කාලක්. එතකොට ඔයාලත් මේ ලීයේ අඟල් 3 කාලක් මෙහෙම මාක් කරගෙන උඩත් මාක් කරගෙන ඉවර වෙලා අඟල් 3 කාලක් තියෙන්නේ මෙතන ඉඳලා මෙතෙන් අඟල් 3 කාලක් තියෙන්නේ මේ කොටස ඔයාලා කපලා අයින් කරන්න. නැත්තම් මේ හැන්දේ මිටේ පළල වැඩි වෙනවා. අපි දැන් මේ තීරුව කපාගෙන ඉමු. හරි. අපි දැන් ඒක කපාගෙන ඉවරයි. මේ තියෙන්නේ කපලා අයින් කරපු කොටස. දැන් මේක අඟල් 3 කාලකට පළලට තමයි තියෙන්නේ. එතකොට මේ ගාන මේකේ ගන්න පුළුවන් අතට අහු වෙන ගානට. අපි දැන් බලමු මේකේ මේ කැටයන් කපා ගන්න කොටස කොහොමද හදාගන්නේ කියලා. ඔයාලා මේ කෙළවරේ ඉඳලා මෙතෙන්වත් මේ අඟල් කාලකින් මාක් එකක් දාගන්න ඕනේ. ඊට පස්සේ මේ කෙළවරේ ඉඳලත් මේ පැත්තට අඟල් කාලකින් මාක් එකක් දාගන්න ඕනේ. මේ පල්ලහැත් එහෙමයි. පල්ලහැත් මේ පැත්තෙන් අඟල් කාලයි. මේ පැත්තෙන් අඟල් කාලයි මාක් එකක් දාගෙන මේවා යා කරගන්න. මෙන්න මේ විදිහට අපි දැන් මේ පැත්තේ ඇඳලා ඉවරයි. දැන් ආයේ මේ පැත්තේ ඒ විදිහටම අඟල් කාල මාක් කරලා ඇඳ ගන්න ඕනේ මේ විදිහට. හරි. අපි දෙපැත්තෙම මේක ඇඳගෙන තියෙන්නේ. අපි දැන් බලමු කොහොමද මේක ඩිසයින් එක දාගන්නේ කියලා. අපි දැන් කරන්න ඕනේ මේ ඉරවල් කපා ගන්න. ඒ කපා ගන්න මේ වගේ කීයටක් අරගෙන ඉවර වෙලා ඔයාලා මේ ඉර දිගේ මෙහෙම කපන්න. එහා පැත්තෙත් කපා ගන්න. ඒ කපා ගනිද්දි මතක තියාගන්න ගොඩාක් යටට කපන්න එපා. මේ වගේ පොඩි වාසියක් තියෙන්න තමයි කපා ගන්න ඕනේ. ඔයාලත් පොඩි වාසියක් තියෙන්න ඒ විදිහට
පටියෙන් කපා ගන්න. අපි දැන් බලමු මේක කපාගෙන. අපි දැන් මෙහෙම කපා ගත්තා. පොඩි වාසියක් තමයි කපා ගන්න ඕනේ. ඔයාලා මේ කපා ගද්දි මේ වටේටම කපා ගන්න. මේ උඩයි මේ යටයි. එතකොට තමයි මේ වගේ අපිට වටේටම කට්ටේ බේර ගන්න පුළුවන්. හරි අපිට දැන් කරන්න තියෙන්නේ මේක ඔක්කොම එක සමාන නිසා මේ වගේ කට්ටයක් පේන්න අපි මේකෙනුත් පොඩි වාසියක් අයින් කර ගන්න ඕනේ. අපි ඒකත් කපා ගන්න ඕනේ කීයත් පටියෙමයි. මෙහෙම වටේටම පොඩි වාසියක් අයින් කරන්න. එතකොට අර කට්ටේ වගේ පේනවා. අපි දැන් ඒකත් කරගෙන බලමු. එතකොට ගොඩක් තේරෙයි ඔයාලට. හරි අපි දැන් මේක කපාගෙන ඉවරයි. මේ තියෙන්නේ පොඩි වාසියක් තමයි කපා ගත්තේ. ඔයාලා මේ පිටිපස්සෙනුත් ඒ වාසිය කපා ගන්න. මේ දෙපැත්තෙන්ම අපි කපලා තියෙන්නේ. එතකොට තමයි මේ විදිහට අර වාසිය පේන්නේ. අපි දැන් බලමු මෙන්න මේ අල්ලගන්න යටපැත්තේ කොටස කොහොමද මෙහෙම හදාගන්නේ කියලා. ඒකට මේ මිටේ යට කොටස අරගෙන ඉවර වෙලා ඔයාලා මෙතන ඉඳලා මේ පිටිපස්සේ ඉඳලා පටන් ගන්න ඕනේ. මෙතන ඉඳලා ඉස්සරෝම අඟලකින් දාගන්න මාක් එකක්. ඊට පස්සේ අඟල් එකමාරකින් ඊට පස්සේ ඉතුරු කොටසත් ඔයාලට අඟලක් ඉතුරු වෙනවා. ඊට පස්සේ අපි කරන්න ඕනේ මේ වගේ මේ මැද ලකුණු කරගන්න. ඒ ලකුණු කරගෙන ඉවර වෙලා කියක් පටිය අරගෙන ඉවර වෙලා මේ මැද තියෙන්න ඔයාලා මෙන්න මේ විදිහට ඔහොම දෙපැත්තෙන් පොඩි කොටස මේ තුනේම අර අපි ලකුණු කරගත්ත මැදවල් කපාගෙන යන්න. ඒ කපා ගන්න අපි මෙන්න මේ විදිහට ඔහොම මේ තියෙන නැම්ම ගන්න. අපි දැන් ඒකත් කපාගෙන බලමු. හරි අපි දැන් ඒකත් කපාගෙන ඉවරයි. මේ තියෙන්නේ මේ විදිහට කපාගෙන. දැන් අපිට තියෙන්නේ මේක කයින්ඩර් ගහගන්න. ඒ ගහලා තමයි මේක ෆිනිෂින් කරගන්න ඕනේ. මේ අපි ඉස්සරවම කපාගත්ත පොල් කට්ටත් ගයින්ඩරෙන් ගාලා ඒකත් ෆිනිෂ් කරගන්න ඕනේ. මේ ඇතුළ ගාලා මේකේ කුරුට්ටත් ගාලා ඉවර වෙලා දෙකම ඒ විදිහට හදාගෙන ඉන්න ඕනේ. ඊටු වැඩ ටික කරගන්න. අපි මේක ගාගමු. හරි අපි දැන් මේ දෙකම ගාගෙන ඉවරයි. මේ තියෙන්නේ තාම හොඳටම ගාගලා ෆිනිෂ් කරලා නැහැ. සාමාන්‍ය ගානට ගාලා හදාගෙන තියෙන්නේ. පොල් කට්ටත් එහෙමයි. දැන් අපිට තියෙන්නේ මේක මෙහෙම තියලා හිල් දෙකක් විදගෙන රිවර්ට් ගහගන්න. අපි රිවර්ට් ගහගන්න මේ වගේ පොප් රිවර්ට් තමයි ගන්නෙ. මේ වගේ එක අරගෙන ඉවර වෙලා රිවර්ට් ගන්න එකෙන් ගහන්න යන්න එපා. එහෙම වුණොත් පොල් කට්ට කැඩලා යනවා හිර වැඩි හින්දා. ඒක නිසා අපි මේක අඬුවක් අරගෙන මේ විදිහට අල්ලගෙන කොහොම ගහලා මේක ගලව ගන්නවා. ඒ ගලවගෙන ඉවර වෙලා තමයි මේක විදලා ඉවර වෙලා මේක දාලා මේ රිවර්ට් එක තලා ගන්නෙ. අපි ඒක කරන විදිහ බලමු දැන්. මේකේ හිල් දෙකක් විදගෙන ඉමු. අපි දැන් එක හිලක් විදගෙන තියෙන්නේ. හිල් දෙකම එකපාර විද ගන්න එපා. එහෙම වුණොත් ඇද වෙන්න බලනවා. අපි දැන් මෙහෙම මේ හිල විදලා මේක කොහොම තියලා ඉවරලා මේ පොප් රිවර්ට් එක අරගෙන මේ ඔළුව පැත්ත උඩට හිටින්න මෙහෙම මේකට දා ගන්න ඕනේ. මේ විදිහට දාගෙන ඉවර වෙලා මේ පැත්ත තමයි තරන්න ඕනේ. අපි දැන් බලමු තරන්නේ කොහොමද කියලා.
හරි මේ විදිහට තමයි ඔයාලා තලා ගන්න ඕනේ. අපි දැන් මේකට තවත් රිවර්ට් එකක් ගහගෙන එමු. හරි ඉතින් මේ දෙන්නේ අපි ඇනේ ගහගත්තාන් පස්සේ මේ තියෙන හැන්ද. එතකොට මෙන්න මෙතන පොඩි කට්ටයක් හිටිනවා. ඒ කට්ටේ අපි මේ පොල් කට්ටත් මේ ඇන ගහලා ඉවරලා තමයි ග්‍රයින්ඩරෙන් ගා ගන්න ඕනේ. එතකොට මෙන්න මේ වගේ කට්ටයක් හිටින්න නැති වෙන්න එනවා. අපි ඒකත් ගා ගන්න ඕනේ. ඒ ගාගෙන ඉවර වෙලා මේක වටත් ගාලා මේක ලස්සනට ග්‍රයින්ඩරෙන් ගාලා අවසාන වෙන්න ෆිනිෂ් එක ගන්න ග්‍රයින්ඩරෙන් ගා ගන්න ඕනේ. අපි දැන් එහෙම ගාගෙන බලමු කොහොමද තියෙන්නේ කියලා. හරි අපි මේ විදිහට මේ ගාගෙන තියෙන්නේ. මෙතන පොඩි ඩිසයින් එකක් දාගත්තා. කට්ට ටිකක් කපලා මේක කියත් පටියෙන් තමයි කැපුවේ. ඉතින් මේක වැඩි කොලෙන් ගාලා තමයි මේ විදිහට ලස්සන කරලා තියෙන්නේ. මෙච්චරයි. ඉතින් ඔයාලත් මේ විදිහට එකක් හදන්න උත්සාහ කරලා බලන්න. මොකක් හරි අවුලක් තිබ්බොත් කමෙන්ට් එකක් පල්ලෙහින් දාන්න මම රිප්ලයි එකක් දාන්න. ඉතින් අපි දැන් හැන්ද හදලා ඉවරයි. ඔයාලට ඕන නම් මේකේ තීන්ත මොනවා හරි ගාලා මේක පාට කරගන්නත් පුළුවන්. එතකොට තවත් ලස්සනට එයි. හරි එහෙනම් අපි ඊළඟ දවසේ අපි බලමු මෙන්න මේ වගේ හැන්දක් හදා ගන්න හැටි. මේක අර මිරිස් කරල් බදින්න වගේ ওই බදින දේවල් වලට තමයි සෙට් වෙන්නේ. හරි එහෙනම් අපි ඊළඟ දවසේ මේක හදන හැටි බලමු.